හරි. අද අපි කරන්න හදන්නේ අපේ මෙහෙම තියෙන ටාස්ක් බාර් එක විනිවිද පේන විදිහට ලස්සනට කස්ටමයිස් කරගන්න තමයි අද හදන්නේ. හරි, එහෙනම් අද අපේ වීඩියෝ එකට අපි යන් දැන්. එහෙනම් මුලින්ම අපි ඒකට කරන්න ඕනේ මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඒකට අපි මුලින්ම යන් Microsoft Store එකට යන්න ඕනේ. ඒකට ගිහිල්ලා ඉවරලා අපි ටයිප් කරගන්න ඕනේ translucent TB කියලා. මෙන්න මේ තියෙන පළවෙනියටම තියෙන මෙන්න මේ ඇප් එක තමයි අපි ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මම මේ වෙනකොට මේක ඩවුන්ලෝඩ් කරන් තියෙන්නේ. මේක වෙන්නේ MB 2.9ක් වගේ වුණේ මට. එහෙනම් දැන් මේක මම ඕපන් කරගන්නම්. ඒක ඕපන් කරපු ගමන් මෙන්න මේ විදිහටම ටාස්ක් බාර් එක විනිවිද පේන්න ගන්නවා. මතක ඇතුව මෙන්න මෙතන ගිහිල්ලා මෙතනින් මේක රයිට් ක්ලික් කරලා ඉවරලා දාගන්න ඕනේ. ස්ටාර්ට් ඕපන් කියන එක එනේබල් කරගන්න ඕනේ. ඔයාලට ඕන නම් මේක අයින් කරගන්න ඕන නම් මෙන්න මෙතන එක්සිට් එක දෙන්න. එතකොට මේක ආපහු නෝමල් විදියට එනවා. ඊට පස්සේ ආපහු කරන් තියෙනවා ඒ ඇප් එකටම ගිහිල්ලා ඒක ඕපන් කරාම ආපහු මේ විදියටම වැටෙනවා. එතකොට ඕක දිගටම වැටෙනවා. අර විදියට මේ රයිට් ක්ලික් කරලා ඉවරලා මෙන්න මේකේ දාගන්න පුළුවන් අපිට මෙන්න මෙතන ගිහිල්ලා ඉවරලා මේ ස්ටාර්ට් ඕපන් කියන එක එනේබල් එකට ටික් එකක් දාගන්න. මතක ඇතුව channel එක subscribe කරන්න, bell icon එක ක්ලික් කරලා තියාගන්න. එතන මම මගේ වීඩියෝස් ඔයගොල්ලන්ට එතකොට තමයි එන්නේ. ලයික් කරන්න, ෂෙයා කරන්න,